මං ගාව සල්ලි නෑ මල්ලි. මං ගාව තියෙන්නේ මෙන්න මේ මාළේ විතරයි. ඔයා මේක තියලා මදි අද නම් පට්ට සතුටු දවසක් මචං. පළවෙනි ජොබ් එකේ පළවෙනි පඩිය ගත්තා මං අද. අඩෝ සිරාවට. <laughs> අම්මඩුඩු. එහෙනම් අද විශානය ගන්න හොඳට බොන්න පුළුවන් ඈ. බොන්න නෙමෙයි කවිෂ්ක. කාලයක් තිස්සේ මගේ හිතේ ලොකු හීනයක් තිබ්බා. හීනයක්? ඒ මොකද්ද බං ඒ? උඹලව හම්බ වෙන්නත් ආවේ කියන්න තමයි බං. පඩි සල්ලි අම්මගෙන් ඉල්ලගත්තු සල්ලි වගේකුත් තියෙනවා. ඒකත් එක්ක ෆිනෑන්ස් එකක් දාලා පොඩි බයික් කට්ටක් ගන්න හිතන් ඉන්නේ බං. රුපියල් 25,000ක් විතර මදි ෆිනෑන්ස් එකට. තියෙනවා නම් දියන්කෝ මචං. ඒකයි අවුල බං. මේ දවස්වල මං ගාව සල්ලි නෑ බං අතේ. අඩෝ මං ගාවත් නෑනේ බං. ආපු අර බලහන් බං, අර ගමට අලුතෙන් ආ පණ්ඩිතයා එනවා. කට්ටිය බර කතාවක් වගේ. නෑ බං, මේ මූ බයික් එකක් ගේන්න යන්නේ බං. අම්මට සිරි මරුනේ. ඔව් අයියේ ගේන්න යන්නේ. සල්ලි වගයක් මදි වෙලා තියෙනවා. උන් ගෙනුත් ඇහුවේ තියෙනවද කියලා. නෑලු. එහෙමද මල්ලි? කීයක් වගේද මදි ඔයාට? ෆිනෑන්ස් එකට තව රුපියල් 25,000ක් වගේ මදි අයියේ. මං ගාව සල්ලි නෑ මල්ලි. මං ගාව තියෙන්නේ මෙන්න මේ මාළේ විතරයි. ඔයා මේක තියලා මදි පාඩුව ගන්න. ඔයා මේක මට පුළුවන් වෙලාවට බේරලා දෙන්න. අනේ අයියේ විහිළු කරන්න එපා අයියේ. විහිළු නෙමෙයි මල්ලි. ඔයා ඕක තියලා ඔයාගේ වැඩේ කරගන්න. ඔයාට පින් සිද්ධ වෙනවා අයියේ. තව පොඩි ප්‍රශ්නයක් තියෙනවා. උඹලා කාට හරි පුළුවන් ද ඇපේට අස්සන් කරන්න? අනේ අනේ අම්බෝ මේ ඕවා නම් නඩු බං වදින්. අනේ අපිට නම් බෑ. මේ මටත් බෑ. යම් මල්ලි මං අස්සන් කරන්න. අපි බයික් එකත් අරන් එමු අස්සන් කරලා යන්න. ඔන්න මල්ලි එහෙනම් අද ඔයාගේ ආසාව ඉෂ්ට වුණා ඈ. ඇත්තටම අයියේ ඔයා කරපු උදව් මං කවදාවත් අමතක කරන්නේ නෑ. ඔයා මොනවද මල්ලි? යාළුවෝ ඉන්නේ ඔයාට තමා. හෙලෝ අම්මේ. කියන්න. අනේ පුතේ මට හොඳටම අසනීපයි පුතේ. පුළුවන් තරම් ඉක්මනින් මාව ඉස්පිරිතාලෙට එක්කන් යන්න එන්න පුළුවන්ද? හරි අම්මේ හරි. මගේ යාළුවගේ බයික් එකක් තියෙනවා මං ඉක්මනට අරන් එන්නම් අම්මේ හරි. බුදු සරණයි. අඩෝ විශානයා මේ මට ලොකු හදිස්සියක් බං. අපේ අම්මට සනීප නෑ. මට පුළුවන් නම් ඔය බයික් එක දියන් ටක් ගාලා හොස්පිටල් එකට ගිහිල්ලා එන්න. අප්පට සිරි සුපුන් අයියේ බයික් එකේ පිටිපස්ස රෝද හොඳටම ගෙවිලා ඔයි. ඉස්සරහා පොඩි අවුලකුත් තියෙනවා. එන්ජින් එකෙත් පොඩි කේස් එකක් තියෙනවා. ඇත්තද මල්ලි? කමක් නෑ මං වෙන මොකක් හරි හොයාගන්න. මං එහෙනම් ගිහිල්ලා එන්නම්. ඉක්මනට යන්න ඕනේ මල්ලි. ඒ උඹේ බයික් එක කැඩිලා නෑනේ බං. මේ රෝදෙත් හොඳට තියෙන්නේ. ඇයි බං උඹට බයික් එක දුන්නේ නැත්තේ? උඹට ඌ මාලෙත් උගස් තියලා සල්ලිත් දුන්නානේ බං. අපි දන්නේ නෑනේ බං ඌ පොඩි ගාණක් දීලා බයික් එක උස්සන්න try කරාද කියලා. කියන්න බෑනේ බං අද කාලේ මිනිස්සු. එහෙම දෙන්න බෑනේ බං.